මේ ගණන් දෙකට මේක ඉතින් සමාන්තර අෂ්ට කතා නෙමෙයි දැන් මේ නිකන් වෙනස් කතා ටිකක්. මට කියනවා මේකේ සමද්විපාද ත්‍රිකෝණයක් තියෙනවා නම් තෝරන්න. දැන් අපි ඔන්න දත්ත දා ගන්න හැටි බලමු. සමද්විපාද ත්‍රිකෝණයක් තියෙනවා නම් තෝරන්න. සමද්විපාද ත්‍රිකෝණ තෝරන්න. දැන් ඔයා කල්පනා කරන්න මෙහෙම. දැන් මේක සමාන්තර ආශ්‍රයක්නේ. මේක 110 නම් මේකත් 110යි. මුළු කෝණේ කීයද? 180යිනේ. ඔන්න ළමයි මෙයා හොයනවා 180ෙන් අඩු කරනවා මේ 110 කීයද? 70යි. හරිනේ. එහෙනම් මේකේ මේ කෝණ දෙක සමානයිනේ. EBA කෝණය හොයා ගන්නවා දැන්. අපි මේ රූපෙටම දත්ත දානවා. මේක 110 නම් මේක 110යි මුළු කෝණ 180ක් නිසා 180ෙන් 110 අඩු කරාම මෙයා 70යි. මේ කෝණ දෙක සමානයි. එම නිසා EBA සමානයි EBA කෝණය සමානයි EAB සමානයි 70 නිසා කෝණ දෙකක් සමාන නම් ඉදිරියට ඉදිරියට පාද දෙක සමාන වෙනවා. එම නිසා BE සමානයි AE. BE සමානයි AE. දැන් කවුරුද යවුවොත් BE වලට මං ආස නැහැ. EB කියලා දාගන්න BE කියන්නේ EB තමයි. සමහරව AE වලට ආස නැහැ. EA කියලා දාන්න EA හරි පෙරේද හරි ඕන එකක් දාගන්න. දැන් ඔන්න මේකේ BE සමානයි AE කියලා මම ලියුවා. එම නිසා ABE සමද්විපාද ත්‍රිකෝණයක්. කොහොමද අරකේ සමද්විපාද ත්‍රිකෝණ තෝරන්නේ? මේක ඇවිල්ලා ඉවරයි. සමද්විපාද ත්‍රිකෝණ කොහොමද ගන්න කියලා අහනවා. කෝණ දෙකක් සමානයිනේ. එළ ඉතින් පාද දෙක සමාන වෙනවා. මම ඔකට දත්ත දැම්මම දැන් මේක ඉවර නම් මේකට දත්ත දැම්මම මේ කෝණ දෙක සමාන නම් මෙයාට ඉස්සරහින් පාදේ අනිවාර්යයෙන්ම මෙයාට ඉස්සරහින් පාදේ සමාන වෙනවා. ඊළඟ මෙයා මේ කෝණ දෙක සමාන නම් මෙයාට ඉස්සරහින් පාදේ මෙයාට ඉස්සරහින් පාදේ සමාන වෙනවා. ඔන්න දැන් මෙන්න මේ කතාව ඔන්න ඔප්පු වුණා දැන්. ඔව්. හරිද? මේ ත්‍රිකෝණේ කෝණ දෙකක් සමානයි. එයාට ඉස්සරහින් පාද දෙක සමානයි. මේ ත්‍රිකෝණේ කෝණ දෙකක් සමානයි. එයාට ඉස්සරහින් පාද දෙක සමානයි. දැන් කියනවා සමද්විපාදද කියලා අහනවා. මේකේ මෙම කෝණය මේ උනාට ඕකේ පාද සමානයි කියලා ගන්න බෑ. මේ පාද දෙක මේ කෝණ දෙක වෙනත් කෝණ දෙකක් නේ. එතකොට මේක ගන්න මෙන්න මෙහෙම. ඔන්න ඔය වැඩේ ඔයා කරනවා. මේ ත්‍රිකෝණේ පාද දෙකක් සමානයි, කෝණ දෙකක් සමානයි. ඊට ඉස්සරහින් පාද දෙක සමානයි. ඒ ත්‍රිකෝණේ කෝණ දෙකක් සමානයි. එම කෝණය මෙතන තිබ්බට අනිවාර්යයෙන් මේ පාදේ සමානයි. ඒක වෙන කතාවක්. එතකොට ඔයා කල්පනා කරන්න එහෙම තැනදී ඔතන සමද්විපාද ත්‍රිකෝණ ගන්න බෑ. ඔහොම ගන්න බෑ. ඔන්න ওই විදියට අපි ගැටලුව යන්නේ. ওই විදියට ගැටලුව යන්නේ. අපි වෙන ගානකට එමු දැන්. ත්‍රිකෝණ අංග සම නැහැ. ත්‍රිකෝණ සමද්විපාද නැහැ. සමද්විපාද ත්‍රිකෝණ එතන තියෙන මේ දෙක සහ මේ දෙක. ඔන්න වෙන වෙනම. හරි. සමද්විපාද ත්‍රිකෝණ වෙන වෙනම තියෙන්නේ. එතකොට මේකේ ළමයි ABK ත්‍රිකෝණය සමද්විපාදයි. KCD ත්‍රිකෝණය සමද්විපාදයි. ඔන්න ඔහමයි සමද්විපාද තත්ත්වය ඇති වෙන්නේ. වෙන තත්ත්ව වලට යන්න බෑ ඔයාට. බලාපොරොත්තු උත්තරේ ඕක. අපි වෙන තත්ත්ව වලට යන්න බෑ. හැබැයි හොඳට මතක තියාගන්න මේ ගානට හොඳ තර්කයක් දෙනවා මම. මෙන්න මේ ගානේදී දැන් කවුරුරි කෙනෙක් කල්පනා කරන්නකෝ. දැන් මේක x නේ මේක x නේ මෙයා x නේ. දැන් ඔයා හිතන්නකෝ මෙන්න මෙතන මෙයා ළමයි 40යි කියලා. ඒතර මෙයාත් කීයද? 40නේ. දැන් මේකට සමානයි කියලා මෙතන x නම් මෙතන x කියන්නේ මෙයාත් 40යිනේ. ඒතර මෙතනත් මෙයාත් 40ක් වෙනවනේ මේගොල්ලෝ මේ කියන විදියට. ඒතර මේ කෝණේ කීයද? මේ කෝණේ කීයද? මේ තුන් දෙනාගේ එකතු 180 වෙන 180ෙන් අඩු කරන්න 40 80ක් අඩු කරාම මෙයා 100ක්. එහෙම නැත්නම් 40 මේ පැත්ත 80ක් කියලා ත්‍රිකෝණික පාදයක් දික් කරාම සෑදෙන බාහිර කෝණේ ත්‍රිකෝණික පාදයක් දික් කරාම සෑදෙන බාහිර කෝණේ අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක එකතුට සමානයි. එතකොට මෙයා 40 නම් මෙයා 80යි. මෙයා 40 නම් මෙයා 80යි. එතකොට ඔය කතාවේදී මම මෙහෙම ඉරයි දෙකයි ගහගත්තට ඒකේ සත්‍යතාවය මනින්නේ මෙතනින්. මෙතනත් ඕක තිබ්බා. x ධන x දෙකක් x කියලා දාගන්න. x ධන x දෙකක් x කියලා දාගන්න. එහෙම වුණාම ඉරි කෑලි දෙක දාගත්තට අනිවාර්යෙන් මේ කෝණ දෙක සමාන ඉඳා ඊට ඉස්සරහින් පාද දෙකක් සමාන වෙනවා. එම නිසා කෙලින්ම KB සමානයි
KC වේ. එම නිසා ඒකත් BCK ත්‍රිකෝණයත් සමද්විපාද ත්‍රිකෝණයක්. මම මේක ඔයාලට කියලා දුන්නේ මෙන්න මේ කතාව ඔප්පු කරගෙන මම නිකන් හිතුවා මෙතන 40 නම් මෙතන 40යි දෙන්න සමානින්ද මෙයාට මෙයා සමානින්ද මෙතන 40 නම් මෙතන 40 නොත් මෙයාට මෙයා සමාන කියලා ඒගොල්ලෝ දීලා තිනින්ද මෙතනත් 40යි 40 40 80 කියලා ගත්ත ත්‍රිකෝණයක පාදයක් දික් කරාම සෑදෙන බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක එකතුට සමානයි. තව කෙනෙක් ඕක 180 බෙදෙන අඩු කළා මෙයා අරගෙන 180 මෙයා අඩු කළා මෙයා ගත්තත් හරි. මම එහෙම කරේ නෑ. ඕන විදිහකට යන්න පුළුවන් ගානක් කෝණ දෙක සමානයි කියලා ඔප්පු වෙනවා. ඊට ඉස්සර දෙන පාද දෙකෙන් සමාන වෙනවා. මම මේ ඉරිකැල දෙකයි ගාගත්තට තර්කය ඔප්පු වෙනවා. මේ කෝණ දෙක සමාන ඊට ඉස්සර දෙන පාද දෙක සමාන විය යුතුයි. ඒකත් සමද්විපාද ත්‍රිකෝණයක් කියන එක හොඳට මතක තියාගන්න. වෙන තත්ත්ව වලට යන්න බෑ. එතනින් එහාට අපි ඊළඟ ගාන හදනවා දැන්. මේ ගානට ගිහින් ඉවර කරනවා. මේක ඔයා පෞද්ගලික කාලේ ඇදුවා. අද මතක් කරනවා කොහොමද කරන්නේ බලා ගන්න. මෙන්න 3ට 2ක් x ඍණ 1 මම නිකන් මතක් කරනවා. ඍණ 4ට 5ක් x ඍණ 3. අපි මේක විජ්ජිභාගයක්. මම මේ නිකන් ගන්න මේ දෙන්නම ගන්නවා යටට 2ක් x ඍණ 1 වාරයක් 5ක් x ඍණ 3 දෙන්නම යට ගත්තා. මෙයා මෙතනට ගියොත් හිතන්න 2ක් x ඍණ 1ට 2ක් x ඍණ 1 කැපුණොත් 5ක් x ඍණ 3 ඉතුරුයි වාරයක් 3. ඍණ මෙයා මෙතනට ගියොත් 5ක් x ඍණ 3ට 5ක් x ඍණ 3 කැපුණොත් 2ක් x ඍණ 1 තමයි ඉතුරු. ඉස්සරහින් 4 දාන්න ඕනේ. පොදු වරේ වෙනස් වෙන්නේ නැහැ කියලා මම ඔයාට කිව්වා. එහෙනම් උඩ 3 වරක් 15ක් x ඍණ 3 වරක් 3 9ක් ඍණයි ධනයි ඍණ 4 වරක් 2 8ක් x ඍණයි ධන 4 වරක් 1 4ක් පොදු වරේ වෙනස් වෙන්නේ නැහැ. මට කම්මැලිද මම ඔහම ලිව්වා. 15ක් x ගෙන් අඩු කරන්න 8ක් x 7ක් x වෙනවා. ඍණ 9යි ධන 4යි වෙනස් ලකුණින් දාඩු වෙනවා. 9න් 4ක් 5යි ලොකු එකන ඉස්සරහින් ඍණ 9 ඍණ 7ක් x ඍණ 5ට පොදු වරය. ඔච්චරයි. ඔතනින් ඉවර කරනවාද අපි වෙනස් ගණන් කතා හදනවා. මින් ඉදිරියටත් එහෙම වෙනස් තැන් යයි. ඉදිරියටත් පරණ වැඩ ඇදලා ලෑස්ති වෙලා ඉන්නේ ටෙස්ට් ගන්නවා. ඔන්න විශාල වැඩ කොටසක් ජ්‍යාමිතියත් එක්ක කරලා තියෙන අවස්ථාවක් තමයි මේ.